කොහමද හෂි? හොඳින් ඉන්නවා. ගොඩක් කාලෙක ඉන්නේ. අනේ සෝරි මට අඳුරලා දෙන්න බැරුණා. තිවංක මේ හෂි. හෂි මේ තිවංක. හායි තිවංක. ඉතින් අද අපි මොකද කරන්නේ? ඔව් හෂි මේ ඇත්තටම මේ ප්‍රොඩක්ට් එක කොහොමද මෙච්චර ඉෆෙක්ටිව් වෙන්නේ කියලා මේ අපේ තිවංකට මාර ප්‍රශ්නයක් තියෙනවා. Really? හරි. අද අපි තිවංකත් ඉන්න හින්දා පොඩි වැටලීමක් කරමු. වැටලීමක්? පහුගිය දවස් ටිකේ අපි එක්තරා බ්‍රෑන්ඩ් එකක් ගැන කතා කරාට මතකයිනේ. ඇත්තටම තිවංක කතා කරා විතරක් නෙමෙයි. අපි ඒව ගොඩාක් කාලයක් තිස්සේ පාවිච්චිත් කරා. ඒ නිසාමයි අපි දැනගත්තේ ඒක ඒ තරම් ප්‍රතිඵලදායකයි කියලා. අන්න ඒකයි බය නැතුව කියන්නේ. ඔයාලටත් ඒක පාවිච්චි කරලා බලන්න කියලා. මේ බ්‍රෑන්ඩ් එක අපිව හොඳම යාළුවෝ කරා. ඒ වගේමයි අපි දෙයක් ගැන විශ්වාසයෙන් කියනකොට අපි ඒ ගැන විශ්වාස තහවුරු කරන්නත් ඕනේ. මොකද කියන්නේ? අපි යමුද Herbline factory එක බලන්න? හරි. ඔන්න එහෙනම් අපි Herbline factory එක ළඟට ඇවිල්ලා ඉන්නේ. අපි පොඩ්ඩක් බහැරම් බලමුනේ. මේ තමයි Herbline factory එක. බලන්න ගහකොළ වලින් වට වෙලා තියෙන්නේ. අපි පොඩි chance එකක් අරන් ඇතුළට ගිහලා බලමු. Excuse me. ඔව් එන්න ඉඳ ගන්න. මම හෂිනි. ඒක මේ ඉන්නේ නිෂානි. මම සමීර. මම තමයි මේ ෆැක්ටරි මැනේජර් විදිහට කටයුතු කරන්නේ. හා. අපි නම් ඇවිල්ලා ඉන්නේ හරිම පුද්ගලයා ගාවට. ඒකනේ අපි කාලයක් තිස්සේ ඔයාලගේ නිෂ්පාදන පාවිච්චි කරනවා. ඔව් මම දැකලා තියෙනවා ඔයාලා කරපු වීඩියෝ එක ලස්සනට තියෙනවා. ඇත්තටම සතුටුයි ඒ කියන්නේ. මේ ඒක නෙමෙයි මිස්ටර් සමීර. අපි අද ආවේ මේ Herbline products කොහොමද නිෂ්පාදනය වෙන්නේ කියලා බලා ගන්න. ඉතින් අපිට අද බැරි වේද ෆැක්ටරි එක ඇතුළේ පොඩ්ඩක් බලන්න? මට ෂූටි වෙලාවක් දෙනවද? මම හෙඩ් ඔෆිස් එකට කතා කරලා පොඩි අවසරයක් අරන් ඉමු. අනේ ඇත්තටම සමා වෙන්න ඕනේ. මොකද අපිට කලින් දැනුම් දීලා එන්න බැරි වුණාට. නෑ ඒකට ප්‍රශ්නයක් නෑ. මෙහෙම හොඳයි. අපි හෙඩ් ඔෆිස් එකට කතා කරලා රාජකාරීමය අවසරයක් අරන් ඉමු. හරි සර් හරි. Thank you sir. හරි අපි යමු. මිස්ටර් සමීර මොනවද අර ටැංකි? ඒ තමයි අපේ ෆැක්ටරි නිෂ්පාදන ක්‍රියාවලියේ අවසන් වෙන තැන. අපි එතනින් අපේ වැඩේ පටන් ගමු. මිස්ටර් සමීර මොකක්ද කලින් කිව්වේ අවසන් වෙන තැනින්ම පටන් ගමු කියලා? ඔව් ඇත්තටම අපේ නිෂ්පාදන ක්‍රියාවලියේදී අවසන් වෙනකොට ඉවතලන සියලුම අපිරිසිදු ජලය මේ ටැංකියට ගෙනහල්ලා මෙතනින් පිරිපහදු කරලා පරිසරයට මුදා හරින්න පුළුවන් හොඳම තත්ත්වය කියන ජලය තමයි අපි පරිසරයට මුදා හරින්නේ. ඒ කියන්නේ Herbline කියන්නේ ඒ තරම්ම පරිසර හිතකාමී ආයතනයක්. ඔව් නිෂානි. ඇත්තටම Herbline අපේ විශ්වාසය අපි පරිසරයට හොඳ දෙයක් දුන්නොත් පරිසරයත් අපිට හොඳ දෙයක් දෙන කියන එක තමයි අපේ දැඩි විශ්වාසය. Herbline කියන්නේ වචනේ පරිසමාප්ත අර්ථයෙන්ම පරිසර හිතකාමී ආයතනයක්. එහෙනම් අපි ෆැක්ටරි එක බලලා මේමු නේද? ඒක තමයි. අපි යමු. හරි අපි යමු. මිස්ටර්
සමීර මේ දේවල් වලින් ප්‍රොජෙක්ට් එකට ලැබෙන බලපෑම මොකක්ද? ඇත්තටම හෂිනී අපේ නිෂ්පාදන වල තියෙන ගුණාත්මක භාවය වැඩි කරන්න. ඒ කියන්නේ පිරිසිදුකම ඊට පස්සේ විස බීජ යන්න පුළුවන්, බැක්ටීරියා යන්න පුළුවන්. අපි ඒවා වළක්වා ගන්න තමයි මේ වගේ ක්‍රියාවලියක් අපි භාවිතා කරන්නේ. ක්වොරන්ටයින් ඒරියා කියලා එකක් වෙන් කරලා තියෙනවා. අපි මිස්ටර් සමීරගෙන් අහලා දැනගමු මේ වගේ තැනක් වෙන් කරලා තියෙන්නේ මොකටද කියලා. ඔව් හෂිනී. මෙතන අපි ක්වොරන්ටයින් ඒරියා කියලා වෙන් කරලා තියෙන්නේ අපි සප්ලයිස් ලයින් ගේන raw material item. raw material item වල ප්‍රමිතිය තියනවාද හරියට තියනවාද කියලා චෙක් කරගන්න තමයි අපි මෙතන වෙන් කරලා තියාගෙන ඉන්නේ. ඒ කියන්නේ අපේ ස්ටෝර්ස් එකට සප්ලයිස් ගෙනාවට පස්සේ මේ ක්වොරන්ටයින් ඒරියා එකේ තියලා සාම්පල් ගන්නවා. සාම්පල් අරන් අපි ලැබ් එකට ගෙනියනවා. ලැබ් එකට ගෙනහිල්ලා එතනින් ඇප්‍රූවල් එක ආවට පස්සේ තමයි අපි භාවිතා කරන්න ගන්න. නිෂ්පාදන වලට භාවිතා කරන්න ගන්න. ඒකට තමයි අපි ක්වොරන්ටයින් ඒරියා එකක් කියලා වෙන් කරලා තියලා තියෙන්නේ. හරි. ඒ කියන්නේ අපි ඊළඟට යන්න ඕනේ ලැබ් එකට. ඔව් අනිවාර්යෙන්ම අපේ නිෂ්පාදන තියෙන ගුණාත්මක භාවය වැඩි කරන්න අපි කළ යුතු සෑම පරීක්ෂණාත්මක කළා තමයි අපි නිෂ්පාදනය කරන්නේ. මිස්ටර් සමීර දැන් මෙතනට එන raw material හැම එකක්ම අන්තිමේදී භාවිතයට සුදුසු වෙනවද? නෑ හෂිනී ඒක හොඳ ප්‍රශ්නයක්. ඇත්තටම අපේ ප්‍රොඩක්ට් වල ගුණාත්මක භාවය බලන්න අපි අර ක්වොරන්ටයින් ඒරියා එකෙන් ගන්න සාම්පල් ටික ලැබ් එකට ගේනවා. ලැබ් එකට ගෙනල්ලා ඒක ගැන තත්ත්ව පරීක්ෂා කරලා නිෂ්පාදන සුදුසුද කියලා බලන්න මෙතන අප්‍රූවල් එක දෙනවා. ඊට පස්සේ තමයි අපි නිෂ්පාදන ක්‍රියාවලියට ඒක බාර දෙන්නේ. ඒ වගේම රිජෙක්ට් වෙන raw material තියෙනවා නම් අපි රිජෙක්ට් item ඒරියා එකේ තියෙනවා. ඒවා ඊට පස්සේ අපි රිටර්න් කරනවා. මේ නිෂ්පාදන මේ තරම්ම ප්‍රතිඵලදායක වෙන්න අඩිතාලම වැගෙන මෙතන. ඇත්තටම මිස්ටර් සමීර මොකද්ද මෙතන වෙන්නේ දැන්? ඔව් අනිවාර්යයෙන්ම ඔව්. අපේ නිෂ්පාදන වලට අදාළ formulation එකේ තියෙන raw material item අපි නිශ්චයාකාරව measure කරගන්නවා. measure කරලා ඉවරලා අපි මේ mixing tank එකට දානවා. mixing tank එකට දාලා අපි පැය කිහිපයක් ඒ අදාළ ටයිම් එකට මික්ස් කරගන්නවා. මික්ස් කරගෙන ඉවරලා ඊට පස්සේ අපි අන්ලෝඩ් කරගන්නවා. අන්ලෝඩ් කරගෙන ඉවරලා අපි මේක කෝල් කරන්න ඕනේ. හොඳට කෝල් කරන්න ඕනේ. මික්ස් වෙන ගමන් කෝල් කරන්න ඕනේ. ඒ නිසා අපි ඒක අන්ලෝඩ් කරලා ඉවරලා අපි ආවේ නැවතත් මේ මැෂින් එකෙන් මේ මැෂින් එකට දාලා කලර්ස් ඒ වගේම පර්ෆියුම් ඒවා දාලා හොඳට මික්ස් කරගන්නවා. මික්ස් කරගෙන ඉවරලා මේකෙන් අපි සාම්පල් එකක් ගන්නවා. සාම්පල් එකක් අරගෙන ඉවරලා අපි ලැබ් එකට දෙනවා. ලැබ් එකෙන් අපිට අප්‍රූවල් එක දෙන්න ඕනේ මේක ෆිලින් කරන්න පුළුවන්ද. ඔව් එතකොට අපි ලැබ් එකෙන් බලනවා pH අගය බලනවා, විස්කොසිටි බලනවා. ඒ වගේ පරීක්ෂණ වලට වාජනය කරලා තමයි අපිට අප්‍රූවල් එක දෙන්නේ ෆිලින් කරන්න හොඳ තත්ත්වෙන් තියනවා කියලා.
හර්බ්ලයින් නිෂ්පාදන අපේ අතට මේ තරම් වගකීමෙන් ලොකු කාර්යයක් ඇතුලේ සිද්ධ වෙනවා. අපි අද ඒ දේ දැක්කා ඇස් දෙකටම. ඒ වගේම තමයි ආයතනයක් විදියට ජාතික මට්ටමින් මොකද තියෙන වගකීම? ඔව් හර්බ්ලයින් අපේ විශ්වාසය දේශීයත්වයේ මුල් තැන දෙමින් දේශීය අමුද්‍රව්‍ය වලට මුල් තැන දෙමින් හොඳ නිෂ්පාදනයක් දේශීයත්වයෙන් පිරුණු හොඳ නිෂ්පාදනයක් පාරිභෝගිකය අතර දැන් තමයි අපේ බලාපොරොත්තුව. ඒ වගේම ජාත්‍යන්තර වෙළඳපොළක් අපි ජයග්‍රහණය කරලා රටට ආදායමක් ගෙන තමයි අපේ ලොකුම බලාපොරොත්තුව.